Hello everyone. දැන් Kesha Transplant family කියන්නේ අපේ WhatsApp group එක. ඒක හරහා තමයි අපේ clients ඒගොල්ලෝගේ ආවත්කාලීන ක්‍රම කරන්නේ ඒගොල්ලෝගේ case සම්බන්ධ උපදෙස් ගන්නේ ඒ group එකේ. ඉතින් ඕගොල්ලෝත් අපෙන් case එක එවුවාම අපි ඕගොල්ලෝ ඒ group එකට add කරනවා. ඒතර ඕගොල්ලන්ට අපිත් එක්ක එකතු වෙමින් ඉන්න පුළුවන් case එක වෙනකන්. දැන් මේ අපේ client කෙනෙක් එයා දෙවනි පාර හිටෙව්වා. ඒකත් එක්කම තව client කෙනෙක් comment එකක් දාලා තුනේ ළඟද හිටවපු කෙනෙක්. ඉතින් දැන් අතරම අපේ සේවාව අපි කරන්නේ මෙතන වෛද්‍ය සේවාවක්. දැන් අපි ව්‍යාපාරිකයෝ නම් නෙවෙයි. ඉතින් අපේ ආය කිරීම ඉතා සාධාරණයි. අපි පුළුවන් තරම් ලංකා ජනගහනයට මේ වැඩේ මේ කෙස් සිටුවීම කරන්න අවස්ථාවක් දෙන්න තමයි අපේ උත්සාහය තියෙන්නේ. ඒකත් එක්කම අපි කරන්නේ ලංකාවේ තුර්කියේ තාක්ෂණය. තුර්කිය කියන්නේ හොඳම කෙස් සිටුවන තාක්ෂණය. ලංකාවේ ජනගහනයටත් ඒ පහසුකම සපුරා දීම. මොකද තුර්කිය යන්න ගියොත් සෆායර් තාක්ෂණය හොයාගෙන තුර්කිය යන්න ගියොත් ලක්ෂ 20-30 යනවා අඩුම. ඒකත් එක්කම ලංකාවේ ඉඳගෙන ඒ තුර්කියේ ඒ ડોක්ටර්ස්ලාගේ සහාය ගන්න ඉතා අමාරුයි. මොකද මේ දුර හින්දා. ඉතින් ඇත්තටම ලංකාවේ සෆායර් තාක්ෂණයෙන් කෙස් සිටුවට පස්සේ අපි දිගටම සේවාව දෙනවා. ඒකත් එක්කම කෙස් යන එක නවත්තන්න ලෝකේ තියෙන හොඳම බේත Finasteride 0.25 නොමිලේ දෙනවා. ඒක රුපියල් 50000ක් විතර වටනවා මාසෙකට. ඒකත් නොමිලේ හම්බ වෙනවා. ඉතින් අපි කරන්නේ වෛද්‍ය සේවාවක්. අපි කරන්නේ සෆායර් තාක්ෂණයෙන් කෙස් ආයත ලබා දීම. අපේ අය කිරීම ඉතා සාධාරණයි. අපි පුළුවන් තරම් අඩු මුදලකට කරන්නේ. කාටත් පුළුවන් වෙන විදියට. ඇත්ත සමහර ආයතන ලොකු මුදලක් ඉල්ලනවා. හැබැයි අපි තරම් හොඳට රිසල්ට්ස් දෙන ආයතනයක් මම හිතන්නේ ලංකාවේ කොහෙවත් නැහැ. ඒක අපේ ක්ලයන්ට්ස්ලා ගෙන් අහලා බලන්න පුළුවන්. දැන් මෙතන කොමෙන්ට් දාන ක්ලයන්ට්ස් ඕන තරම් ඉන්නවා. අපි ඒගොල්ලෝ රිවිව් තමයි දාලා තින්නේ. අපි නවුල් එලියන්ට කෙසිටවලා ලොකු ප්‍රදර්ශන කරන්නේත් නැහැ. මොකද අපි වෛද්‍ය මධ්‍යස්ථානයක් ඉඳලා. ඒ සමහර අය අහනවා ඇයි අපි නළුවන්ට හිටවන්නේ නැත්තේ කියලා. ඒකට හේතුව අපිට එහෙම අවශ්‍යතාවයක් නැහැ. මොකද අපිට ඕන තරම් කෙසිටවන්න මේ ක්ලයන්ට්ස්ලා එනවා. ඒකට හේතුව කෙස් යන එක ලොකු ප්‍රශ්නයක් ලංකාවේ. පිරිවිතරක් නෙමෙයි ගැහණු කට්ටියකෙත් කෙස් යනවා. ඉතින් ඒ කෙස් අඩුවීම ඒගොල්ලන්ට ඉතා ප්‍රසන්න දෙයක්. ඒගොල්ලෝගේ පෙනුම වෙනස් වෙනවා. වයස්ක පෙනුමක් එනවා. ඉතින් ඒක වෙනස් කරන්න අපි ගාවට එනවා. ඉතින් අපි ඒක හොඳටම ලස්සනටම අලංකාරම කෙස් කලම කාය තරම් දෙනවා. ඉතින් කෙස් සම්බන්ධ උපදෙස් ඕන නම් ඕන්ලා කමතන්න. අපි කිසිම ආය කිරීමක් නැහැ. අපේ ඇවිල්ලා හම්බ වෙනවට. ඉතින් ඇවිල්ලා හම්බ වෙන්න කෙස් සිටවීමක් බලන්න. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි Kesha Transplant.